මගේ දයාබර ස්වාමි මාතා මගේ අයිතිය මට දුන්න මගේ අම්මේ නිවන් දකීවා ඒ පිනට නුඹ අම්මේ අහන්නකෝ මගේ අම්මේ අවසරයි ඇබින්දක් හිස තබා හැදුවාද නුඹ පුතා මහා මෙරක් දැනුණාද අහිමි වුණු බව නුඹට ඔහු දිනක් දන්නවද ඔහු මගේ ලොවේ අද මිනිසිලක් සම්මතය බිඳ දමා අසම්මතයට එමුද රැවුම් ගිරැවුම් නැතුව ජීවිතය ගෙන යමුද ඔහු නුඹගේ පණ වගට මා ඉතින් නොදනිම්ද ඔහු බෙදාගන්න අපි මොකට පොර කනවාද මගේ මවට පියාටත් දැන් ඉන්නේ නුඹ තමයි අනේ නුඹ වෙනස්කම් කළොත් මට දුක දැනෙයි එපා හිතනට අහිත මන් නුඹට ආදරේ නුඹේ පුතා මන් උදුර ගත්තේ නැහැ සහතිකයි ඔහු ගෙදර නැති විටදී ඇනුම් පද කියා රිදවන්න එපා නුඹ සම්මතය සොය සොයා බිඳිමු සම්මතය අපි පෙර සිටන් එන නියා නැන්දම්මා ලේලි නොව යෙහෙළියන් ලෙස කියා ඔහු ගෙදර නැති විටදී පොඩි කාලේ කළ දඟක් කිය කියා දෙනු මැනවි අතීතයේ රස බිඳක් තේ ටිකත් බත් ටිකත් බෙදාගෙන එකවරක් සන්තොසින් කමු ඉඳන් එකම යට වහලයක් ඔහු ටිකක් වැඩිපුරට පෙන්නුවොත් ආලයක් තරහ ගන්නට එපා එය මගේ අයිතියක් එයට නොදැවෙනි වෙන්ට මහා ලොකු සෙනෙහසක් ඇත්තේ නුඹ ගැන ඔහුගේ දනිමි ලෙස සක්සුදක් ඇත්තමයි අහන්නකෝ මගේ අම්මේ මේ ටිකත් නැහැ නුඹට කිසිම දා දුක් දෙන්නේ එක බිඳක් නුඹ මහලු වී දිනක උනාවත් ජරාවක් නැහැ වෙනස්කම් නුඹට කරන්නේ කිසි දිනක් ගුණගරුක ලෙස හැදූ පුතෙක් සැමියෙක් වෙමින් මව ඔහුට දුන්නු හොඳ ජන්මගති පෙන්වමින් තවත් නිවසකට ඔහු මිනිසිලක් දැන් ඉතින් ඒ සතුටේ කිරුළ ඔබේ හිස තබමි සන්තොසින් කවමදාවත් එපා
මගේ සිත රිදවන්න දෙන්න අප දෙදෙනාට නුඹේ හිරු සඳුවන්න නුඹේ දියණී තරමටම මටත් සෙනෙහස දෙන්න සැමියා මගේ ළඟ තියා නුඹේ පුතා නුඹ ගන්න. හුඟක් පරණ කවියක් අලුත් අයට බලන්න ආයිත් දැම්මා. අදටත් මතක් වුණාම ඇස්වලට කඳුළු වෙන ඒ ආදරණීයම මතකය.